අපි දෙවියන් වහන්සේගේ අභිමුඛයේ නේ අලංකාර නමස්කාරයක් අපි ගත කරා. දෙවියන් වහන්සේ පුදුම දෙවියන් වහන්සේ. කී දෙනෙක් කියනවද දෙවියන් වහන්සේ පුදුම දෙවියන් වහන්සේ කියලා? රයිට් අපි මේ කාලයක් ගත කරන මේ මාස කීපේ පුරාම සමාවෙන්න සති කීපේ පුරාම ඒ සති කීපේ පුරාම අපි පාස්ටර් නරේෂ් පාස්ටර් ජගත්ගේ අපි දේශනාවන් ඇහුවා පසුගිය සති දෙක තුල. අපි මොනවාද පාස්ටර් ජගත් චතාරික කාලේනේ. ඒ කියන්නේ දෙවියා ක්‍රිස්තුස් වහන්සේගේ දුක් විඳීමේ කාලේ. අපි දන්නවා ඉස්සරහට එන්න යනවා පාස්කු ඉරිදා මාසිකුරාදා ඊට කලින් දින 40ක කාලේ අපි හඳුන්වනවා චතාරික කාලය කියලා. ඉතින් පසුගිය සති දෙකේම අපි කතා කරා දෙවියන් වහන්සේගේ වචනේ බලපෑම. පාස්ටර් නරේෂ් කතා කරා, ඒ වගේම පාස්ටර් ජගත් කතා කරා දූතණය නැත්තම් උන්වහන්සේ තුල අපි කොහොමද මෙහෙවර කරන්නේ? එතන අපි කතා කරා කොහොමද අපේ ඇදහිල්ල අපි සේවයට ගෙනියන අපේ රාජකාරී කරන ස්ථාන වලට ගෙනියන. ඉතින් අද දවසේ අපි කතා කරන්න යනවා තුන්වෙනි කාරණාව. රයිට්? මේකට අපි කියනවා කරුණාවේ මාවත් නැත්තම් අනුග්‍රහයේ මාර්ගයන්. අද දවසේ අපි කතා කරන්න යනවා උන්වහන්සේගේ අනුග්‍රහය, උන්වහන්සේගේ කරුණාව දැනගන්න පුළුවන් තවත් ක්‍රමයක්. තුන්වෙනි මාර්ගය ලෙස අපි යාඥාව. අපි දන්නවා පාස්ටර් යාඥාව ඕනේ කියලා. නේ යාඥා කරගන්න තමයි පාස්ටර් පල්ලියට එන්නේ. අපි එහෙමනේ. හැබැයි සමහරවිට මෙතන අලුත් අය ඇති යාඥාව කියන්නේ මොකක්දවත් දන්නේ නැහැ. සමහර අය ඇති සෑහෙන කාලෙකින් හරියට දෙවියන් වහන්සේගේ අභිමුඛයේ ඉඳගෙන යාඥා කරන්න බැරි වෙලා. විනාඩියක් දෙකක් කරද්දිම නිකන් අද නම් අමාරුයි වගේ. අර හිතට නිකන් සෙට් නෑ වගේ. පුරුදු වචන ටික කියලා ස්වාමිනී හලෙලූයා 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 ස්වාමිනී ඔබට ප්‍රශංසා වේවා. ස්වාමිනී මම රැකියාවට යනවා මාත් එක්ක ඉන්න. මගේ භාර්යාව බලා ගන්න, දරුවන් බලා ගන්න. යේසුස් වහන්සේගේ නාමයෙන්. ඒක සමහර වෙලට ටිකක් දිග වෙන්නත් පුළුවන්. ඔය මැදට දානවා. ස්වාමිනී මගේ අත්තම්මා ඉන්නවා, කිරිකිත්තා ඉන්නවා. එහෙමත් දානවා. ඒ වෙලාවකට මතක් වෙනවා අපි යාඥා කරන්න ඕනේ මහනුවරට කියලා. පොඩ මහනුවර ගැනත් පොඩ්ඩක් යාඥා කරනවා ඔය ඇස්සේ. හැබැයි නිකන් දැනිලා නැහැ. නේ වේලිලා වගේ. සමහර අය ඒ විදිහට එන්න පුළුවන්. සමහර අය යාඥාව රස විඳින අය ඉන්න වෙන්න පුළුවන්. දෙවියන් වහන්සේ ළඟට යන එක යාඥා කරන්න. අපි මේ යාඥාව ගැන තමයි අපි අද කතා කරන්නේ. රයිට් අපි ලූක් 11 වෙනි පරිච්ඡේදයේ අපි පෙරලා ගමු. ලූක් 11. මල්ලි අපි බයිබල් වර්ස් එක දාමු. PowerPoint එකත් එක්කම බයිබල් වර්ස් එක එකපාරක් දාමු. ලූක් 11 වෙනි පරිච්ඡේදයේ පළවෙනි පදේ ඉඳලා 13. තවද උන්වහන්සේ එක්තැනක යාඥා කරමින් සිට නිම වූ පසු උන්වහන්සේගේ ගෝලයන්ගෙන් එක්කෙනෙක් කතා කොට ස්වාමිනී යොහාන් තමාගේ ගෝලයන්ට ඉගැන්වුවක් මෙන් අපටත් යාඥා කරන්න ඉගැන්වුව මැනවයි කීවේය. උන්වහන්සේද ඔවුන්ට කියනසේක් නුඹලා යාඥා කරන කල පියාණනි ඔබගේ නාමයට ගෞරව වේවා, ඔබගේ රාජ්‍ය ඒවා. තුන්වෙනි පදේ අපේ දවස්පතා භෝජනය අපට දවසින් දවස දුන මැනව. අපේ පව් අපට කමා කළ මැනව. මක් නිසාද අපට ණයව සිටින සියල්ලන්ට අපිත් කමාවෙමුව. අප පරීක්ෂාවට නොපැනිවුව මැනවයි කියන්නේ ඇයි කීසේක. right අපි ඔතනින් නතර කරමු 4. මෙතන කතා කරනවා යාඥාවක් ගැන. ගෝලියෝ යේසුස් වහන්සේට කියනවා එයා යාඥා කරනවා දැකලා ස්වාමීන් අපිට යාඥා උගන්වන්න කියලා. right අපි පොඩි ගීතිකා කොටසක් අපි ගායනා කරමු. ඊට පස්සේ අපි දේශනාවට යන්න යනවා. right අපි ඇස් දෙක වහමු. දෙවියන් වහන්සේ පුදුම දෙවියන් වහන්සේ යාඥා කරන්නේ නා. හලෙලූයා. ස්වාමීනි අපි ඔබගේ අභිමුඛයේ ඉන්නවා. අපි ගායනා කරන ගීතිකාව තියෙන්නේ මේ යාඥාව ගැන. හලෙලූයා. යාඥා කරන්නේ නම් පිළිතුරු දේ සමිඳුන්. පිළිතුරු දේ සමිඳුන්. ඔබ අදහන්නේ නම්
යාඥා කරන්නේ නම් යාඥා කරන්නේ නම් පිළිතුරු දෙයි සමිඳුන් ඔබ අදහන්නේ නම් සෙම යාඥා කරන්නේ නම් යාඥා කරන්නේ නම් අපි ඔක්කොමලා කියන යාඥා කරන්නේ නම් යාඥා කරන්නේ නම් අපි සෑම කෙනෙක්ම ඔබේ මුඛය විවෘත කරලා ඔබ අදහන්නේ නම් පිළිතුරු දෙයි සමිඳුන් දෙවියන්නේ ඔබගේ වචනය ඔබගේ දරුවන් මැද ඒ කියන්නේ අපි සමග අද දවසේ ගනුදෙනු කළ මැනව ශුද්ධාත්මයන්නේ ඔබගේ පාලනයට අපි යටත් වෙනවා යේසුස් වහන්සේගේ නාමයෙන් ආමෙන්. අපි මෙතන දකිනවා යේසුස් වහන්සේ යාඥාව උගන්වනවා යාඥාවක් කියනවා මෙන්න මේ විදිහට යාඥා කරන්න කියලා උන්වහන්සේ කතා කරනවා. මේ යාඥාව කියන දේ ඇත්තටම අපේ ජීවිතේ අපේ PowerPoint එකත් එක්ක right අපේ ජීවිතේ වැදගත් වූ විනයක් කියලා කියන්නේ යම් කිසි පුරුද්දක් නැත්තම් අපේ ඇතුළාන්ත මනුෂ්‍යයා අභ්‍යන්තර මනුෂ්‍යයා අපේ ආත්මය පෝෂණය කරන්නා වූ ඒ උදෙසා තියෙනා වූ එක් අපි සැමවෙලෙම පවත්වන්න ඕනේ එක කාරණාවක්. මේක තේරුම් ගන්න. මේක වගකීමක් නෙමෙයි නීතියක් නෙමෙයි. හැබැයි අපේ අතුලාන්තය අපේ අභ්‍යන්තර මනුෂ්‍ය අපේ ආත්මය පෝෂණය වෙන්න අපි කරන්නට ඕනේ එක කාරණාවක් තමයි මේ යාඥාව කියන එකද. right හැබැයි අපි එතනින් එහාට චුට්ටක් ගිහිල්ලා මෙතන අපි දාලා තියෙනවා යාඥාව සහ අපේ හදවතේ අතුලාන්තයේ තියෙන ආශාවන් අතර සම්බන්ධතාවයක් තියෙනවා. මම ආයෙ කියන්න අපේ යාඥාව සහ අපේ හදවතේ තියෙන ගැඹුරු ආශාවන් එක්ක මේ යාඥාව අතර පොඩි සම්බන්ධතාවයක් තියෙනවා. අපි ලූක් 11:5 ඉඳලා අපි ඊළඟ කොටස කියවන්න යනවා. තවද උන්වහන්සේ ඔවුන්ට කියනසේක් නුඹලා අතරෙහි මිත්‍රයෙක් ඇති කෙනෙක් මධ්‍යම රාත්‍රියේ ඔහු ළඟට ගොස් මිත්‍රයා රොටි 3ක් මට ණයට දෙන්න මක්නිසාද ගමනක් යන මාගේ මිත්‍රයෙක් මා ළඟට ඇවිත් සිටී. ඔහු ඉදිරියේ තබන්නට මා ළඟ කිසිවක් නැතයි කියන්නේ නම් ඔහු ඇතුලේ සිට උත්තර දෙමින් මට වෙහෙස නොකරන්න. දැන් දොර වසා තිබේ. මාගේ දරුවෝ මා සමග නිදාගෙන සිටිතේ. නැගිට නුඹට දෙන්න බැරියයි කෑයේද? නුඹලාට කියමි. ඔහු තමාගේ මිත්‍රයෙකු නිසා නැගිට ඔහුට නොදෙතත් ඔහුගේ කන්නලව්ව නිසා නැගිට ඔහුට ඕනෑ පමණ දෙන්නේ කීසේක. මෙතන එක කතාවක් කතා කරනවා. ඒ කතාවට යන්න කලින් මේ අපේ හදවතේ තියෙන ආශාවන් අර මං කිව්වා මේ යාඥාවයි හදවතේ තියෙන ආශාවන් ගැඹුරේ තියෙන දේවල් පොඩි සම්බන්ධයක් තියෙනවා. right ඒක තමයි අපි දන්නවා මෙතන අද අලුතෙන් ආපු අය කවුරු හරි ඉන්නවද අත උස්සන්න බලන්න. අලුතෙන් අය ඉන්නවා. ඔබ ක්‍රිස්තුස් වහන්සේ ගැන කවුරු හරි කියලා දන්නවා හැබැයි කවදාවත් සභාවකට සහභාගී වෙලා නැහැ. එහෙම අය ඉන්නවද අත උස්සන්න. right ඉන්නවා. මම කියන්න. ඒ අය පවා යාඥා කරනවා. කොහොමද? ප්‍රශ්නයක් වුණාම අමාරුකමක් වුණාම උන් කියන අනේ දෙවියනේ අපිට උදව් කරන්න. හරිද? උපකාර කරන්න. නේ අවශ්‍යතාවය එළියට දානවා. ස්වාමීන් උදව් කරන්න කියලා. ඒ වගේ මේ යාඥාව අපේ හදවතේ තියෙන මම නැවත කියන්නේ හදවතේ අපි යාඥා කරද්දී අපේ හදවතේ තියෙන ගැඹුරු ආශාවන් එළියට ගේන්න පුළුවන්. එළිදරව් කරනවා කියලා කතා කරනවා. right මම කියන්නේ ආයෙත් මොකද්ද යාඥාව අපේ ගැඹුරේ තියෙන ආශාවන් ඔබට එළිදරව් කරනවා
ඔබේ යාඥාව සමහර වෙලාවට අපි මෙහෙම දෙයක් කරනවා. හරිද? පාස්ටර්ස්ලා ටිකක් මැද නැත්නම් කණ්ඩායමක් මැද ඉද්දී අපි අත් දෙක උස්සලා හොඳ වචන ටිකක් කියනවා යාඥාවේ. ස්වාමීනි අපිට ගැලවීම දුන මැනව. අපිට ඔබගේ ධර්මිෂ්ඨකම දුන මැනව. මේ දේශයේ ඔබගේ ඉරණමට ගෙන ගිය මැනව. හොඳයි යාඥාව. මම විවේචනය කරනව නෙමෙයි. යාඥාව හොඳයි. හැබැයි ගැඹුරේ හදවතේ මොකක්ද තියෙන්නේ? ඒකද තියෙන්නේ වෙලේ. අපිට පුළුවන් තවත් එක්කෙනෙක්ට අපේ ගැඹුර තියෙන්නේ දේශයේ ගලවනවා මේ ලංකාව නිදහස් වෙන්න ඕනේ කියලා අපේ හදවතේ තියෙන්නේ කියලා තව එක්කෙනෙක්ට අපිට පෙන්눔 කරන්න පුළුවන්. අපේ වචන වලින්. හැබැයි ඔබයි දෙවියන් වහන්සේ තමයි දන්නේ. මමයි දෙවියන් වහන්සේ තමයි දන්නේ. මගේ හදවතේ තියෙන ඇත්තම ආශාව අවශ්‍යතාවය මොකක්ද කියලා. රයිට් අපි ඒකට තමයි අද කතා කරන්නේ. මේ ගෝලයෝ යේසුස් වහන්සේගෙන් අහනවා ස්වාමීනි අපිට යාඥා කරන්න උගන්වන්න කියලා. මම කාරණාවක් කියන්නම්. මේ යේසුස් වහන්සේත් එක්ක හිටිය ගෝලයෝ යුදෙව් ජාතකයන් බොහොමයක්. උන්ට කුඩා කල හිටන් නියමයක් තිබුණා. දේව මාලිගාවට ගිහිලා දවසට 3 පාරක් යාඥා කරන්න ඕනේ. උන් යාඥා කරන්න දන්නේ නැද්ද? ඊළඟ ස්ලයිඩ් එකට යන්න. උන් යාඥා කරන්න දන්නේ නැද්ද? උන් යාඥා කරන්න දන්නවා. හැබැයි උන් දකිනවා යේසුස් වහන්සේ අර 3 මතාවක් නෙමෙයි. ඒ වෙලාවක් නෙමෙයි. උන් දකිනවා යේසුස් වහන්සේත් එක්ක ඉඳි මෙයා විවිධ ස්ථානවල යනවා. ගිහිල්ලා එයාගේ ජීවිත රටාව වෙනස්. එයා හාස්කම් කරනවා. එයා දැනගත්තම යේසුස් වහන්සේගේ යාඥාව ටිකක් මැජික් එකක් වගේ. ඒකයි කියන්නේ. ස්වාමීනි අපිට ඔයා විදියට යාඥා කරන්න කියලා දෙන්න. එහෙම අහන්නේ. මොකද එයාලා දවසට දේවමාලිගාවේ 3 පාරක් යාඥා කරන මිනිස්සු යුදෙවෝ තාමත් එහෙමයි. තාමත් එහෙමයි. එයාලා කියන එකට අමිඩහ කියලා යුදෙව් භාෂාවෙන්. දවසට 3 පාරක් ඒ යාඥාව ගිහිල්ලා කරලා එනවා. දන්නවා යාඥා. හැබැයි එයාලා දන්නවා මෙතන වෙන මොන හරි වෙනවා. අපි බලන්න යන කොහොමද අර අපි කතා කරා වගේ මේ යාඥාවත් ඔබේ ආශාවත් මගේ ආශාවත් ගැඹුරේ තියෙන කොහොමද සම්බන්ධ වෙන්නේ? අපි ඊළඟ කොටසට යන්න. කොහොමද සම්බන්ධ වෙන්නේ? පාස්ටර් කියනවානේ සම්බන්ධ වෙන මම කියන්නම්. ලූක් 5:10 අපි අර කොටසේ කියුවා. අපි දකිනවා ඒ මිත්‍රයා ගිහිල්ලා පාන්දර එතන කතා කරනවා. මධ්‍යම රාත්‍රියේ කීයටද රෑ 12ට ගිහිල්ලා අපේ මධ්‍යම රාත්‍රිය කියන්නේ රෑ 12ටනේ 12ට තට්ටු කරලා කියනවා මගේ යාළුවෝ ටිකක් එනවා මට රොටි 3ක් දෙන්න පුළුවන්. රයිට් ඔබ කල්පනා කරලා නිකන් බලන්න පාස්ටර් රාජන් මට මතක් කර අපේ සංස්කෘතියේ අපේ ගෙදරට කවුරු හරි එනවා කිව්වම අපි කොහොමද සලකන්නේ? අපිට නැති වුණත් සමහරවිට අපි ණය වෙලා හරි එන එක්කෙනාට සලකනවා. අපිට නැති වුණත් අපිට කන්න තියෙන දේ බප අපි දෙනවා. මෙතන කතා කරන්නේ ඒ වගේ දෙයක්. මෙයා යනවා මධ්‍යම රාත්‍රියේ මම කතාවක් කියන්න. රයිට් අපි බඳින්න කලින් මායි භාර්යාවයි මායි පාස්ටර් රාජනුයි මේ කාමර දෙක හිටියේ චර්ච් එක පිටිපස්සේ තියෙනවා කාමර දෙක. ওই දෙක හිටියේ. එතකොට අපිත් එක්ක තව සහෝදරයෙක් දෙන්නෙක් විතර හිටියා. අපිට හම්බුණා විදේශගත සහෝදරියෙක්. එයා ඇවිල්ලා රටින් කිලෝ 1.5ක් විතර හම්බුණා. රයිට්. දැන් ඕක තියෙනවා රාජන්ගේ කාමරේ. පාස්ටර් රාජන්ගේ කාමරේ තියෙනවා. රයිට් අපිත් එක්ක හිටපු සහෝදරයෙක් දැන් රෑ 11:45යි. හරියටම 11:45යි. බ්‍රදර් රොෂාන් බ්‍රදර් රාජන් කියලා දැන් එයා කෑ ගහනවා. හරි? දැන් 11:45ට විතර මමත් වෙලා බලලා දඩබඩ ගාලා ආවා. රාජනුත් ඉක්මනට එළියට ආවා. ඇයි බ්‍රදර් කියලා ඇහුවා. මේ රටේ ඉඳි ටිකක් දෙන්න පුළුවන් ද කන්න කියලා. මේ ඇත්ත සිදුවම් පාස්ටර් රාජන් ඉන්නවා අහන්න පුළුවන්. මට ඒ සහෝදරයාගේ මම නම කියන්න. එයා මොකද එයා නැගිටලා එයා එළියට ගිහිල්ලා තියෙනවා. මං හිතන්නේ টয়ලට් එකට ගිහිල්ලා එන ගමන් නිින්ද යන්නේ. පාස්ටර් රාජන් මට රටින්ද මේ 11:45ට අපි නැගිටලා රාජන් බැන්නද? පාස්ටර් රාජන් බැන්නේ නැහැ. පිස්සුද මං මොනවද මේ කරන්නේ කියලා නෑ. ඉන්න කියලා මේක මොහා තියාගන්න ලේසිම ක්‍රමේ. නැත්තම් හැමදාම පාන්දර 1ට 2ට ඇවිල්ලා මට රටින් 10ක් දෙන්න කියනකොට ඔයා මේකම තියාගන්න කියලා රාජන් එයාට දුන්නා. right
ඉතින් මෙතන කතා කරනවා ඔයාගේ මිත්‍රකම එයා ගිහිල්ලා මධ්‍යම රාත්‍රියේ තට්ටු කළා මට රොටි දෙන්න කියලා කිව්වම මිත්‍රකම තිබුණේ නැතත් ඔයාගේ කන්නලව්ව නිසා. මේක මේ සිංහලෙන් තමයි කන්නලව්ව කියලා තියෙන්නේ. හැබැයි එතන ඉංග්‍රීසි වචනේ ටිකක් හොඳ පැහැදිලිව තියෙනවා. ඒකට ග්‍රීක වචනයක් තියෙනවා. මෙතන ඔඩාසිටි කියලා තමයි ඉංග්‍රීසි වචනේ පාවිච්චි කරන්නේ. ග්‍රීක වචනයක් තියෙනවා. රයිට් ඒක ඇවිල්ලා කියවෙන්නේ අනදියා කියලා. හරිද? අනේ දෙයියා නෙමෙයි ළඟ ඉන්න භාර්යාව ළඟ ඉන්නවනේ අපි කියනවානේ පොඩ්ඩක් ළඟා ඉන්න එක්කනට කියන අනේ දෙයියෝ කොහොමද වැඩ කියලා පොඩ්ඩක් අහන්න. භාර්යාවගෙන් විතරක්. ස්වාමි පුරුෂයන් අහන්න අනේ දෙයියෝ අර කොහොමද කියලා. රයිට් මෙතන කතා කරන්නේ අනදියා. ඒ කියන්නේ මුග්ධත්වය. මුග්ධයි කියලා කියන්නේ හරි අර නපුරුකමක් තියෙනවා. හෝ ඒකේ අර්ථය ඒක තමයි. නැත්තම් නිර්ලජ්ජිතව නිර්භයව ප්‍රකාශ කරනවා. ඒ වචනේ තමයි මේ කනලව් කියන වචනේ. ඒ කියන්නේ තමාට තියෙන දේ එයා නපුරුකමෙන් හරි කතා කරනවා. බය නැතිව ප්‍රකාශ කරනවා. එහෙම දෙයක් තමයි මෙතන කතා කරන්නේ. නැත්තම් රෑ 12ට ගිහලා රොටි 3ක් ඉල්ලන්නේ නැහනේ නිදාගෙන ඉන්න මිනිස්සයාගේ. එයාට බයක් තිබුණා නම් කල්පනා කරලා බලන්න එයා සම්ප්‍රදාය තමයි කඩන්නේ නේ. සාමාන්‍ය රෑ 12ට ගිහලා රොටි 3ක් එයාට නම් කමන්නේ නැහැ මැරෙන්න යනවා කියලා. අපි ඇත්තටම රාජන් මා හිතුවේ එන ලොකු ප්‍රශ්නයක් චර්ච් එකේ කියලා. ගිනි ගන්නවාද කියලා. මොකද ඊට කලින් හොරු කඩලා තිබුණා සභාව. පුදු හරි අදත් හරි තමයි කියලා. රටින්දි දෙකක් දෙන්න. එයා සංස්කෘතිය කැඩුවා. අපි සාමාන්‍යයෙන් මෑරවන්නේ මේ පුද්ගලයාත් එතන කතා කරන උපමාවක් එයා සම්ප්‍රදාය එයාට වැඩන්නේ ආගන්තුක මිනිහෙක් කෙන මම එයාට කන්න දෙන්න ඕනේ. එයාගේ ආශාව එයා කෙලින්ම කිව්වා. වෙන බොරුවක් කිව්වේ නැහැ. දොර අරින්නකො මට බෙහෙත් ටිකක් ඉල්ල ගන්න තියෙනවා. රයිට්. මෙතන කතා කරන සම්ප්‍රදාය අපි දන්නවද මේ වාරණ නියෝග කියන ඒවා දන්නවද? කවුද දන්නේ? වාරණ නියෝග අහලා තියෙනවද? නිවුස් වල දානවා. කේලේ රඹොක්කල්ල මහතාට විදේශගත වෙන්න බැරි වෙන්න වාරණ නියෝගයක් දාලා තියෙනවා. ඒ වගේ ඒවා දානවා. ඒ කියන්නේ යන්න බෑ. එයාට වාරණයක් පනවලා තියෙනවා. ඔබ දන්නවද අපේ සමාජයේනොත් සම්ප්‍රදායනොත් දෙවියන් වහන්සේ ළඟට සංස්කෘතියනොත් යේසුස් වහන්සේ ළඟට අපිට ගිහිල්ලා හදවතේ තියෙන දේ කියා ගන්න බැරි වෙන්න දේවල් දාලා තියෙනවා. කල්පනා කරලා බලන්න ඔබ යාඥා කරද්දී ඔබ ගිහිල්ලා ඔබේ හදවතේ තියෙන ඔක්කොම කියනවද නැත්තම් දේව කැමැත්තට ගැළපෙයිද දන්නේ නැහැ කියලා යාඥාව ටිකක් වෙනස් කරලා ලස්සන කරලාද කියන්නේ? ඔබ කල්පනා කරලා බලන්න. මම නිකන් කියන්න මේ වැරදියට ගන්න එපා. අපි මෙහෙම යනවා. කාර් එකක් දකිනවා අලුතෙන් එන වාහනයක් කෝටි දැන් නේ ත්‍රිවිල් එකක් දකිනවා කියලා කියන්නකො දැන් ත්‍රිවිල් නේ තමයි ඉල්ලුම ලක්ෂ 20යි. ස්වාමී මට ත්‍රිවිල් එකක් දෙන්න. මට ඕනෙමයි ස්වාමීනේ. අපි පොඩ්ඩක් ඔක්කොම වෙනස් කරනවා. ස්වාමී මට ත්‍රිවිල් එකක් ඕනේ. හැබැයි වාගේ කැමැත්ත විතරක් කරන්න. වාගේ කැමැති නම් දෙන්න ත්‍රිවිල්. හරි නිකන් හරි කපටි අපි. ඔයා කැමැති නම් දෙන්න. ඔව් මෙහෙම අපි යාඥා කරනවා ස්වාමීනි මම මේ ත්‍රිවිල් එක හම්බුනොත් මම සේවයට පාවිච්චි කරනවා. අපි සේවයට පාවිච්චි කරනවා. ස්වාමීනි මට මුදල් ටිකක් දෙන්න මට සභාවන් වලට උදව් කරන්න ඕනේ. සහෝදරෙක් ඉන්නවා එයාගේ මූණ දැක්කේ ඔයා ගැන නෙමෙයි මේ මං කියන්නේ හරිද ඔයාගේ ආශාව තියෙන අපි දකිනවා සේවයට උදව් කරන්න හරි සමහරවිට යාඥා ඉල්ලීමුත් එහෙම තමයි කරන්නේ සමහර අය තේරෙනවද හැබැයි මේ කොටසේ උන්වහන්සේ අපිට කතා කරන්නේ බය නැතිව වාරණ මොනවත් දාන්න නැතුව ඔබේ හදවතේ ආශාව ඒ විදිහටම අරන් එන්න කියලා. පාස කොහොමද ඒක කරන්නේ? මොකද අපේ ගැඹුරේ තියෙන ආශාවන් අපිනේ දන්නේ. මට කියන්න බෑ ඔබගේ තියෙන ආශාව. මගේ තියෙන ආශාව මම දන්නේ. දෙවියන් වහන්සේ කියනවා ඒකම අරන් ඇවිල්ලා මට කියන්න. හයියෙන් කියන්න එපා. මෙතනයි අපි දැන් අපි යාඥා කරන ඉවර වෙද්දි ඔබේ ආශාව හයියෙන් කියන්න එපා. මොකද මිනිස්සු
ඔව් විනිශ්චය කරන්න බලයි. හැබැයි අපේ දෙවියන් වහන්සේ කියනවා මම එහෙම කරන්නේ නැහැ. ඔයා එන්න. ඔයා මට කරදර කරන නිසා මම උත්තර දෙන්නම් කියලා කියනවා. මම අතාරින්නේ නැහැ. ඒ කියන්නේ නොනවත්වා ඉල්ලන්න කියලා උන්වහන්සේ කතා කරනවා. right. එහෙම ඉල්ලන්නේ කවුද අපේ ජීවිතේ? දැන් කල්පනා කරලා බලන්න. තමන්ගේ ආශාව ඒ විදියටම කියලා තනක් නොතනක් බවල ඒ වචන කිසි වෙනසක් කරන්නේ නැතුව ඒ ආශාව තමන්ගේ ජීවිතේ අපේ ජීවිතේ කවුද ඉල්ලන්නේ? කල්පනා කරලා බලන්න කුඩා ළමයි. ඒරන් ඔයාලා දන්නවා මගේ පුතා. දැන් මේ හරියේ නැහැ. ඉස්සර මම ස්ටේජ් එක සමහරවිට පරිවර්තනය කරන් ඉද්දී ඇවිල්ලා කකුලෙන් ආනවා මම පල්ලෙහාට යන්නද කියලා මේ දේශනා කරන වෙලාවේ නැත්තම් පල්ලෙහාට යන්නද මම. දවස් දෙකක් තුනක් මට මුලින්ම අප්සෙට්. දැන් මේ සෙනගෙන්න ඊට පස්සේ නෑ ඒක තමයි දෙවනස් මට මමත් ඔහොම තමයි ඔයාට. උඹත් වැරදි කරනවනේ රොෂාන්. ඔය විදිහට තමයි මමත් බාරගන්නේ හැම වෙලේම. දෙවියන් වහන්සේ එහෙමයි. අපේ පුතාට ප්‍රශ්නයක් නෑ මම පාස්ටර් නෙමෙයි මම ජනාධිපතිතුමා වුණත් එයාට ප්‍රශ්නයක් නැහැ. එයාට ඕන දේ මගෙන් ඇවිල්ලා ඕනම වෙලාවක මම යාඥා කර සමහරවිට Zoom meeting වල මම යාඥා කර ඉන්නවා. S2 වහලා දැන් මට ඉල්ලීම දීලා මම කතා කර ඉද්දි මෙහෙන් අරිනවා. මීටින් එකක්ද? පාස්ටර් නරේෂ් ඉන්නවද ඕකේ? මේ පාස්ටර් නරේෂ් ගොඩක් වල Zoom වල දකින නිසා එයා ඒක තමයි යහන්නේ. පාස්ටර් නරේෂ් ඉන්නවද? මම යාඥා කරන අර කට්ටිය අහගෙන ඔහම කරනවා. හැබැයි යාට ඒක ප්‍රශ්නයක් නැහැ. හේතුව ඇයි? එයා මගේ දරුවා. එයාට අයිතිවාසිකම තියෙනවා. මේ යේසුස් වහන්සේත් ඒක තමයි අපිට මතක් කරන්නේ. යාළුවා නැති වුණත් කන්න ලව් නිසා දෙන්නම් කිව්වට යේසුස් වහන්සේ මතක් කරනවා උඹලා එන්න ඕනේ දරුවෙක් නිසා. මේ ලූක්තුමා right ලූක්තුමා මේ ලූක් පොත ලියන්නේ යුදෙව් ජාතිකයන්ට නෙමෙයි. අන්‍ය ජාතික මිනිසයන්ට. ඒ කියන්නේ අපි වගේ ග්‍රීකයේ හිටපු මිනිසයන්ට අපි වගේ මිනිසයන්ට. මොකද යුදෙව්ව දන්නවා ටිකක් ආඩම්බරයි තාම. එයාලට උරුමය තියෙනවා. මෙහෙම නිකන් ඇවිදින්නේ. මොකද කොහොමත් උස මහත මිනිස්සු. ඊශ්‍රායල් මිනිස්සුන්ට මොලේ තියෙනවා. හොඳට. එයාලා දන්නවා එයාට උරුමකම තියෙන කියලා. ලූක්තුමා ඒක පැහැදිලි කරලා ලියන්න හේතුව තමයි. ලූක්තුමා අපිට කියනවා උඹලව දරුකමට අරගෙන තියෙනවා. උන්වහන්සේගේ ලේවලින්. තේරුම් ගන්න මේ අපි ක්‍රිස්තියානි වෙනවා කියලා කියන්නේ ආවා පාස්ටර් කෙනෙක්ට කියලා යාඥා කරගන්න ඕනේ. ඉරිදා ඇවිල්ලා ඉඳගෙන දේශනාව අහගෙන ඉන්න ඕනේ. ආමෙන් කියද්දි ආමෙන් කියන්න ඕනේ. නැත්තම් සිකුරාදා හරි අඟහරුවාදී ප්‍රයාසල් එකක් තියෙනවා නම් ඒකට යන්න ඕනේ. එච්චරයිද අපිට තියෙන්නේ? නෑ. මතක තියාගන්න. මතක තබා ගන්න මේක. right හොඳින් මතක තබා ගන්න. ක්‍රිස්තියානි කියන්නේ ඒක විතරක් නෙමෙයි. ක්‍රිස්තියානි කියන්නේ ඔබව උන්වහන්සේ දරුකමට අරන් තියෙනවා. දරුකමට අරන් තියෙනවා. ඒකේ අයිතිවාසිකම තමයි උන්වහන්සේ මේ ඔබට කියලා දෙනවා. ලූක්තුමා එක අන්න ජාතින්ට කියනවා ඔයාලව ලේවලින් මිලදීලා අරන් ඔයාලව දරුවෙක් කරලා තියෙනවා. බය නැතුව යාඥා කරන්න. හිතේ තියෙන ආශාව කියන්න. හරි අමාරුයි. මම කියන්න අපි පුරුදු කරලා තියෙනවා වචන මාලාවකට, වාග් මාලාවකට. ඒක නිසා අපි අපේ හදවතේ තියෙන ආශාව දෙවියන් වහන්සේට කියන්නේ. right 9 වෙනි 10 වෙනි පදය. එතන කතා කරනවා යේසුස් වහන්සේ ඉල්ලන්න, සොයන්න, තට්ටු කරන්න. 9 වෙනි පදය මමද නුඹලාට කියමි ඉල්ලන්න එවිට නුඹලාට දෙනු ලැබේ. මොකද කියන්නේ? ආශාව ඉල්ලන්න. එවිට දෙනු ලැබේ. සොයන්න එවිට සම්භව වෙනු ලැබේ. තට්ටු කරන්න දොර හරිනු ලබන්නේ. මෙතන කතා කරන්නේ උන්වහන්සේ විවෘත භාවයක්. අපි යාඥා ඉල්ලීම උන්වහන්සේට දෙද්දී අපි විවෘත වෙන්න ඕනේ. වහන්න එපා. අපිට පුරුදු කරලා තියෙන්නේ හැමදේම වහන්න අපේ සංස්කෘතිය.
මේක තේරුම් ගන්න අපේ සංස්කෘතිය අපිට පුරුදු කරලා තියෙන්නේ. අපේ සංස්කෘතිය වෙන්න පුළුවන්. අපේ පසුබිම වෙන්න පුළුවන්. සබාව වෙන්න පුළුවන්. අපිව පුරුදු කරලා තියෙන්නේ අපිව වහන්න. හැබැයි යේසුස් වහන්සේ ආරාධනා කරනවා විවෘත වෙන්න. ඔබ ඉල්ලපන්. මේ අත දික් කරන්නේ උඹ කියන කාටවත් නෙමෙයි යා. ඒ වචනේ මම නැත්තම් මට පාස්ට් උඹ කිව්වා නෑ. රයිට්? ඉල්ලන්න, සොයන්න එවිට සම්භවේ. ඒ විතරක් නෙමෙයි උන්වහන්සේ කතා කරනවා නිරන්තරයෙන් ඉල්ලන්න. එකපාරක් නෙමෙයි ස්වාමීනි මං ඔයා ළඟට ආවා. මේ සමහර වෙලාවට අපි යාතිකා කරනවා. යාඥාවයි යාතිකාවයි අතර වෙනසක් තියෙනවා. යාතිකාව එකපාරයි කරන්න පුළුවන්. මොකද අපිට යාතිකාව කරාට පස්සේ ඊළඟ යාතිකාව කරන්න ඉඩමක් හරි උගස් කරන්න වෙනවා. නේ? සෑහෙන්න බඩුගෙන මොකද දැන් අඹ ගෙඩියක් 400යි. එකෙන් නේ ඇපල් ගෙඩියක් ගෙන්නන්න ඕනේ එංගලන්තේ. ඉතින් යාතිකාවක් කරන්න අපිට සෑහෙන ඊළඟ මාසේ පඩි හම් වෙනකන් ඉන්න වෙන අඩුම ගානේ. හැබැයි යාඥාව යේසුස් වහන්සේට කතා කරන එක අපේ පියාණන් වහන්සේට ගිහිල්ලා ස්වාමීනි මගේ අවශ්‍යතාවයක් තියෙනවා මෙන්න මේකයි කියලා කියන එක ඒක අපිට හැමදාම කරන්න පුළුවන්. ඒකයි උන්වහන්සේ කියන්නේ විශ්වාසයෙන් අර මිනිස්සයා තමන්ගේ මිතුරෙක්ගෙන් ඉල්ලන්නේ තේරුම් ගන්න. හැබැයි දෙවියන් වහන්සේ කියන තාත්තා වගේ තමන්ගේ දරුවා තමන්ට ඉල්ලනවා වගේ කල්පනා කරන්න. විශ්වාසයෙන් නිරන්තරයෙන් ඉල්ලපන්. right? ඊළඟ කාරණා මොකක්ද මේ සම්බන්ධය අපේ හදවතේ ආශාවන් එක්ක තියෙන. අපේ ආශාවන් අපි උන්වහන්සේට බාර දෙද්දී අපේ තියෙන ඔක්කොම අපි උන්වහන්සේට බාර දෙද්දී මේ යාඥාව තුල උන්වහන්සේ අපේ ආශාව හැඩගස්වනවා. නැතන් කිව්වොත් උන්වහන්සේගේ හදවත සමග උන්වහන්සේ අපේ යාඥාව සමාන්තරව ගේනවා. අපි යන්නේ මෙහෙට නම් උන්වහන්සේ කියනවා මම එන්න ඔක්කොම කියන්න. හැබැයි ඔතන චුට්ටක් මෙහෙට හැරෙන්න. මම ඔයත් එක්ක ගනුදෙනු කරන්න. මම ඔයාට ආදරයෙන් කියන්න ඔයාට ඕන දේ මොනවද කියලා. right? අපි 11 ඉඳලා 4 වෙනකන් අපි කියමු. 2 ඉඳලා කියමු. උන්වහන්සේ ඔවුන්ට කියනසේක් නුඹලා යාඥා කරන කල පියාණනි ඔබගේ නාමයට ගෞරව වේවා. ඔබගේ රාජ්‍ය ඒවා අපේ දවස්පතා භෝජනය අපට දවසින් දවස දුන මැනව. අපේ පව් අපට කමා කළ මැනව. මක්නිසාද අපට ණයව සිටින සියල්ලන්ට අපිත් කමා වෙමුව. අප පරීක්ෂාවට නොපැමිණුවයි කියන්නේවයි කීසේක. right? මේ අපි දන්නවා මේ ස්වාමින්ගේ යාඥාව. right? ඕක අද දවසේ මම කියලා දෙන්න යන්නේ ඕක සති ගානක පාඩම. මම යම් කොටසක් කියන්නම් කොහොමද මේ යාඥාව තුල අපිව උන්වහන්සේ අපේ ආශාවන් අපේ හදවතේ තියෙන ගැඹුරු දේ උන්වහන්සේ හරි පැත්තට හරවන්නේ කියලා. මෙතන කතා කරනවා අපි දන්නවා සමහර දේවල් සාම්ප්‍රදාන කුණුවල නැත්තම් සංස්කෘතිය තුලින් අපේ ජීවිත අපේ හැඩගස්වලා තියෙනවා. උදාහරණයකට මම කියන්නම් වැඩිහිටියන්ට ගරු කරන්න කියලා පොඩි කාලේ ඉඳන් කියලා තියෙනවා. ඔබට කියලා දීලා නැද්ද කවුරුත්? කියලා දීලා තියෙනවද? සමහර වෙලාවට අපි වඳිනවා. නැද්ද? අපි ටීචර්ස්ලාටත් වැඳලා තියෙනවා. ගුරු දිනේදී. වැඳලා නැද්ද? වැඳලා තියෙනවා. වඳින ගමන් එළියට ආවනම් සර්ට දෙන දේ මම දන්නවා. මම කියලා තියෙනවා ඉස්කෝලේ. අපේ හිටියා නම කියන්න හොඳ නැහැ. ඒ සර් හරි අපිත් එක්ක ෆිට් හොඳට බොනවා හොඳ බේබදු සර් කෙනෙක් කරේ. හැබැයි හොඳට උගන්වනවා. එයාගේ විෂයට මට සෞඛ්‍ය උගන්වන්නේ මට ඒකක් තිබුණා. එයා හොඳට උගන්වනවා. 10 ඉඳලා 11 වෙනකන් ගන්නවා. හැබැයි හොඳට බොනවා. උදේ එන්නේ කොල්ලොත් එක්ක ෆිට් එකට මොන හරි කරලා ගැහුවොත් ගහන්නේ කෙලින්ම පකිස් බූරුවා කියලා තමයි පටන් ගන්නෙ. හරිද? ඒලා නරියා ඒ වගේ වචන සෙට් එකක් තියෙනවා. ඒ කියන්නේ ගුටියක් පාසා අලුත් වචනයකින් බනින්නේ. ඔය සිල්වෙස්ටර් ගියා ඒ දන්නවා.
ඉතින් මොනවා හරි එකක් කරලා හැමදාම යාගෙන් ගුටි කන. මොකද අපේ ඉස්කෝලේ තිබුණේ මේ අපේ ගෙවල් ළඟම සිල්වෙස්ටර් එකේ මම පොලිස් කාඩක් සිටියේ. පොඩි ඉස්කෝලේ බෙල් එකට තමයි අපි ඉස්කෝලේ යන්න පටන් ගන්න. ඉස්කෝලේ පටන් ගන්න බෙල් එකට තමයි අපි ඉස්කෝලේ යන්න පටන් ගන්න. එතකොට ජාතේ ගියා ඔක්කොම කියලා ඉවරයි. ගේට්ටුව ළඟ ඔලුව දාපු ගමන් එයා තමයි ඉන්නේ මෙහෙම කෝට්ට තියන් වරෙන් කියන දෙනවා. අපිට ගහන ගම හරිද අපේ අයියා ෆ්‍රිපේඩ්. එතකොටත් එයා නෑ ඉස්කෝලේ. එයා අපිට ගහද්දියා සුංගාලා දුන්නන්න අරු දිව්වා කියලා පස්සෙන් පාන්නන. රයිට්. ඉතින් එහෙම තමයි තිබුණේ. හැබැයි එයාට වදින පාර දෙන්නම් සර් බිග් මැච් එකකදී හරි තමයි කියලා තියෙන්නේ අපි. බහුවියම් බිග් මැච් එකකදී මම ගහනවා. හරි එහෙම තමයි හිටියේ. තේරුම් ගන්න. සමහර ගුරුවරුන් ඉන්න අපිට තාමත් බලපාලා තියෙනවා. එයාලා අපිව පහත් කර උඹ බූරු උඹට ඉගෙන ගන්න බෑ. ගණන් සර් කෙනෙක් මට කියලා තියෙනවා. මොකද මම එයාගේ ගෙදර වැඩ කරන්නේ. එක දවසක් දැන් ගණන් පාස් හොඳට පාස්. හරිද? එයාට පෙන්වන්න ගියේ මුලින්ම එයාට ගිහලා රිසර්ච් ෂීට් එක පෙන්නලා ටික දවසක් ඇද්දි සර් නෑ. මම පොල්ගොල්ලේ කම්පියුටර් කෝස් එකක් කරගෙන හිටියා. කරගෙන ඉද්දි පල්ලෙයා කැන්ටිමට ආපුවම මෙන්න මෙයා ප්ලේන් ටික හදනවා. අර මට හරි සතුටුයි. දැන් මම මෙයා මට හදලා දෙනවා ප්ලේන් ටිකක්. මම එයාට සල්ලි ගෙවනවා. සර් මම දැන් මේකේ කම්පියුටර් කෝස් එකක් කරනවා. රයිට් අපි යාට හොඳ නෑ කියන්නේ ඒ නම රයිට් මේ හැබැයි මේ වගේ අපේ වැඩිහිටියන්ට ගුරුවරුන්ට කරවල අපේ හදවතේ නෑ. මම කියන්නේ මේක අපිට පුරුදු කරලා තියෙනවා සමහර දේවල්. හැබැයි මේව ඇතුලේ අපේ ගනුදෙනු වෙලා නෑ. අපිට හරියට ඒකේ වටිනාකම අපිව හරියට හැඩගැස්විලා තිබුණා නම් ඇයි ගරු කරන්න ඕනේ? තේරෙනවද? අපිට ගරු කරන්න කියලා දෙනවා. එන්න අපි ගරු කරනවා. වෙනස් වෙන්න පුළුවන්. යේසුස් වහන්සේ ඒකයි මේ යාඥාව තුල අපේ ආශාවන් වෙනස් කරන්නේ. ආශාවන් වෙනස් කරගන්න කියලා කියන්නේ නැහැ ඔයාට. මම පාස්ටර් තමයි කියන්නේ. ඔහොම යාඥා කරන එක හරි නෑ සිස්ටර් කියලා. ඔයා යාඥා හොත් මම තමයි කියන්නේ. යේසුස් වහන්සේ කියන්නේ උඹ ඔහොම යාඥා කරපන්. මම ඔයාගේ හදවතේ තියෙන ආශාවන් වෙනස් කරන්න. ඔබගේ නාමයට ගෞරව වේවා. ඔබගේ රාජ්‍ය ඒවා කියලා උන්වහන්සේ යාඥා කරන්න කියද්දී එතනින් කතා කරනවා මමත්වයෙන් එහාට ස්ලයිඩ් එක දාමු මල්ලේ. මෙතන කතා කරනවා මමත්වයෙන් එහාට. ඒ කියන්නේ මං ගැන විතරක් නෙමෙයි. ස්වාමීනි මගේ ආශාව ගැන විතරක් නෙමෙයි. තේරෙනවද? ස්වාමීනි ඔයාගේ රාජ්‍යයෙන් ඔයාට ගෞරව වේවා. ඔයාගේ දේ මේ වෙන්න. ඔයාගේ දේ මේ පොළවේ සිදු වෙන්න. ඔයාගේ දේ මගේ පවුල තුල සිදු වෙන්න. ඔයාගේ කැමැත්ත මගේ ජීවිතය තුල සිදු වෙන්න. අපි යන්නේ මොකක්ද? අපේ තියෙන ගැඹුරු ආශාව අපි දාන උන්වහන්සේට. හැබැයි උන්වහන්සේ ක්‍රමයෙන් වෙනස් කරන ස්වාමීනි ඔයාගේ කැමැත්ත මගේ ජීවිතේ සිදු වෙන්න. ඊළඟ කාරණාව. කතා කරන අපේ දිනපතා භෝජනේ අපිට අද දුන මැනව. අපේ ආශාවන් සමහර වෙලාවට මහ මෙරක් සමහර වෙලාවට මේ ආශාවන් අපි සමහර දේවල් අත්පත් කරගෙනත් ඇති. හැබැයි අපිට තෘප්තිය නැහැ. කවදාවත් අපිට ඇති වෙන්නේ නැහැ අපි අත්පත් කරගන්න දේවල්. අපිට අත්පත් කරගන්න දේවල් ඇති වෙනවද? නෑ. ඉගෙනීම ගත්තත් ඇති වෙන්නේ නැහැ. හොඳම දේ කවදාවත් ඉගෙන ගන්න මනුස්සයට ඇති වෙන්නේ නැහැ. හොඳයි යහපත්. හැබැයි මෙතන කතා කරන ස්වාමීනි ඔයා අපේ අවශ්‍යතාවය සම්පූර්ණ කරන්න. මේ ඉංග්‍රීසියෙන් කතා කරන්නේ බ්‍රෙඩ් අපිට පාන් දෙන්න. මොකද ඊශ්‍රායලේනේ ඒ කට්ටිය රොටි තමයි කෑවේ. අපිට පාන් දෙන්න කිව්වොත් රොටි දෙන්න කිව්වොත් හැමදාම රොටි කන්න බෑ. ඔයාලා කැමති දේ ඉල්ලන්න ප්‍රශ්නයක් නැහැ. හැබැයි කියන ස්වාමීනි ඔයා අපිව පෝෂණය කරන්න. ඔයා අපිට සපයන්න. ඒ කියන්නේ කෘතඥතාවයෙන් කියන ස්වාමීනි ඔයා මත තමයි අපි යැපෙන්නේ. ඔයා අපිව බලා ගන්නවා. දෙවියන්ස් වෙනස් කරනවා යාඥාව තුළ. ඔබේ ආශාවන් වෙනස් කරනවා. රයිට් ඊළඟට අපිට ගන්න පුළුවන්. ස්වාමීනි මේක තමයි වැදගත්ම දේ. අන් අයට අප කමා කරනවා. අනික් එක්කනාට අපි මේ මම මොසෙස් අයට මම සමාව කරනවා වගේ ඔයා මට සමාව දෙන්න. බැලලා මම මෙයාට සමාව දුන්නේ නැත්තම් මට ඔක කියන්න පුළුවන්ද? බෑ. දෙවියන් වහන්සේ මේ යාඥාව තුල සම්බන්ධකම් සහ අපේ යටහත්කම උන්වහන්සේ හදනවා.
තේරෙනවද? ලේසි නෑ. හැබැයි උන්වහන්සේ ඒක කරනවා. අපිට කරන්න බෑ. මේව අපිට කරන්න පුළුවන්. අපිට යන්න පුළුවන් ද අපේ ආශාවලින් නැත්නම් අපේ මමත්වයෙන් එහාට අපිට යන්න පුළුවන්? අපිට යන්න බෑ. යන්න පුළුවන්ද බ්‍රදර්? බෑ. අපේ ආශාව අපේ selfishness එක ටිකක් හැම වෙලේම එනවා ඉස්සරහට. හැබැයි මෙතන කියනවා මම වැරදක් කරලා තියෙනවා ස්වාමීනි. මම හරි නෑ. මට සමා වෙන්න. මම යටහත් වෙනවා. මට සමා වෙන්න. මම සමහර අය ඉන්නවා මම කරන එක හරි. අර පාස්ටර් වැරදි. අර පුද්ගලයා වැරදි. හැබැයි මෙතන යටහත් වෙන ස්වාමීනි ඔයා මාව බලා ගන්න. මට සමා වෙන්න. ඒ විතරක් නෙමෙයි. පියාණනි මම අරයත් එක්ක අවුල්. සමහර වෙලට මම නිසා මෙතන සමහර අය හිත රිදිලා ඇති කැඩිලා ඇති. මම කියන්නේ මම ඇත්තටම මම නිසා රොෂාන් නිසා හිත රිදින් වෙලා ඇති. ඒක සමහර විට ඔවුන්ගේ ජීවිතවලට බලපාලා ඇති. හැබැයි මේ යාඥාව තුල උන්වහන්සේව නිරන්තරයෙන් අපි හොයද්දී උන්වහන්සේ මේ සම්බන්ධකම් නිවැරදි මාර්ගයට ගන්නවා. ආමෙන්. මේක තමයි අලංකාරමදේ. යාඥා ස්වාමිනී එයත් එක්කත් හදා ගන්න මම දෙවියන් වහන්සේත් එක්ක මගේ සහෝදරයත් එක්කත් හදා ගන්නවා. මේ වගේ ගොඩක් දේවල් තියෙන මේ යාඥා තුල. හැබැයි මේ කාරණා තුන උන්වහන්සේ බලවත් ලෙස කතා කරනවා. ස්වාමිනී right ඊළඟ කාරණාව ස්වාමිනී ඔයා අපිව හැඩගස්වනවා. ස්වාමිනී ඔයා අපිව මමත්වයෙන් එහාට ගෙනියන. ඔයා පිළිතුරු දෙන්නේ නැද්ද එතකොට? පාස්ටර් ඔය ඔක්කොම හොඳයි. එතකොට අපි ගෙනියන යාඥාවට පිළිතුරු දෙන්නේ නැද්ද? නේ? මොන යාඥා කරලා වැඩකුත් නැහැ. අපිව හැඩගස්වනවා. අපේ ආශාවන් එලිදරව් කරනවා. එහෙනම් පිළිතුරු දෙනවා. ඊළඟ කාරණාව right මෙතන තමයි වැදගත්ම දේ. උන්වහන්සේ අපිට ආරාධනා කරනවා තාත්තා කෙනෙක්ගේ පුතෙක්ගේ සම්බන්ධතාවයකට එන්න කියලා. මේක තේරුම් ගන්න. මේක හරිය අමාරු දෙයක්. right තාත්තා කෙනෙක්ගේ පුතෙක්ගේ සම්බන්ධතාවය. මම ඉස්සෙල්ලා මතක් කරා. මේක තමයි උන්වහන්සේ කියන්නේ. යාඥාවට පිළිතුරු ලෙස උන්වහන්සේ අපිට දෙන්නේ සම්බන්ධතාවයක්. වගකීමක් නෙමෙයි. මොකද්ද? හිතන්න මගේ පුතා ඇවිල්ලා මගේ රුපියල් 100ක් ඉල්ලන් යනවා. අද ඉල්ලනවා කියන්නේ එයා 100 ලබාගෙන යනවා. හැබැයි ආයි මායි අතර සම්බන්ධතාවයක් නැත්තම් එයා ආයි මගෙන් ඉල්ලන්නේ නැහැ. අපි යාඥා කරද්දී උන්වහන්සේ පිළිතුරු දෙනවා. ඒ තමයි අපේ සම්බන්ධකම. උන්වහන්සේ කියනවා ඔයා මගේ දරුවෙක්. ඔයාට ඒ අයිතිය තියෙනවා. මුලින්ම උන්වහන්සේ එහෙම තමයි පිළිතුරු දෙන්නේ. ඔයාට ඒ අයිතිය තියෙනවා. මගේ සහෝදරයා සහෝදරිය ඔයාට උන්වහන්සේගෙන් කතා කරලා ඉල්ලන්න පුළුවන් සම්බන්ධතාවයක් තමයි උන්වහන්සේ මෙතන කියන්නේ. මම ඔයාව පුතෙක් විදියට බාර අරන් තියෙනවා. ළඟින් එක්කනට කියන්න ඔයාව උන්වහන්සේ පුතෙක් විදියට බාරගෙන ඉන්නවා. දරුවෙක් විදියට බාරගෙන ඉන්නවා. ඒක තමයි ඔබට තියෙන මුල්ම පිළිතුර. මගේ සහෝදරයා සහෝදරිය. කල්පනා කරලා බලන්නකෝ. මගේ පුතා ඇවිල්ලා දැන් සමහර අයත් එක්ක ළඟින් ආශ්‍රය කරනවා. අපිට වඩා සමහරට යාලත් එක්ක තමයි ඉන්නේ. හැබැයි එයා දන්නවා මට තාත්තගේ අයිතිවාසිකම කවදාවත් නැති වෙන්නේ. ඒ උරුමය කවදාවත් නැති වෙන්නේ. අපිට අමාරුකම් එනවා වෙන්න පුළුවන්. අපි විවිධ මාර්ගයන් වල යනවා වෙන්න පුළුවන්. අපි වේලිලා වගේ අපිට හැංගෙන්න පුළුවන්. හැබැයි ඔබට උන්වහන්සේ දුන්න දරුකමේ අයිතිවාසිකම කොයි වෙලේවත් මගහැරෙන්නේ නැහැ. අමාරු වෙලා ගුටි කාලා ඉද්දී උනත් හැරිලා තාත්තේ මාව බාර ගන්න කිව්වනම් එයා බාර ගන්නවා. කොහොමද එයා බාර ගන්නේවා දන්නවද? එන්න මුලින්ම උන්වහන්සේ සලුව පළඳනවා. ගහලා නෙමෙයි බාරගන්නේ. අපි නම් ඇති නේ කියලා මුංගල් පස්සට කදලා දැන් එකනේ කිව්වේ කියලා හරි ගහනවා. නෑ. ඊට පස්සේ උන්වහන්සේ ඒ උරුමේ මුද්ද
මුද්‍රා කරන ඔයාව දාලා ඔයා මගේ දරුවෙක්. ඒක තමයි අපිට මුලින්ම ලැබෙන උත්තරේ උන්වහන්සේත් එක්ක. ඊළඟ කාරණාව මම කියන්න. උන්වහන්සේගේ තුල පිළිතුරු නොලද යාඥාවන් තුල දෙවියන් වහන්සේ විශ්වාස කරන්න. ඇයි මම එහෙම කියන්නේ? මොකක්ද? ඔයාලට උත්තර ලැබිලා නැත්නම් යාඥාවන් තුල ඒත් දෙවියන් වහන්සේව විශ්වාස කරන්න. ඇයි දන්නවද මම එහෙම කියන්නේ? ඒකත් උන්වහන්සේගේ ප්‍රේමයේ පිළිබඳව තියෙන කාරණාවක්. උන්වහන්සේ ප්‍රේම කරන නිසා සමහර වෙලාවට පිළිතුරු ලැබෙන්නේ නැහැ. කොහොමද පාස් ඔයා එහෙම කියන්නේ? මගේ අවශ්‍යතාවය මම කියලා ආශාව කිව්වම උත්තර නැහැ. මම කියන්නම්. අපි දන්නවා ගෙත්සෙමනේ යාඥාව. කවුද ගෙත්සෙමනේ යාඥාව කරන්නේ? යේසුස් වහන්සේ. යෝහන් 17 වෙනි පරිච්ඡේදයේ යද්දී. එයා ගිහලා දන ගහලා එයා තුන් පාරක් කියන ස්වාමිනේ ඔයා කැමති නම් මගේ කුසලානේ අහක් කරන්න. කුසලානේ කියන්නේ මේ කප් එකක් දිනප එකක් නෙමෙයි. කුසලානේ අහක් කරන්න කියන්නේ එයා දන්නවා තව ටික මොහොතකින් එයා කුරුසේ මරණයට යන්න යනවා. ඒ මරණය අමාරුකම දෙයා කියන්නේ නැහැ. එයා මොහොතකට හරි පාපය ඔබේ මගේ පාපය ඔබේ මගේ ශාපය උන්වහන්සේ මතු පිටට ගන්න නිසා එයා පියාණන් වහන්සේත් එක්ක තියෙන සම්බන්ධය නැති වෙනවා. හැමදාම එකට හිටපු එකන. මේ අපේ වගේ අවුරුදු 70ක් නෙමෙයිනේ දෙවියන් වහන්සේ අපි දන්නේ නැහැ කොච්චර කාලයක්ද. හැමදාම හිටපු එකනට උන්වහන්සේත් එක්ක සම්බන්ධය නැති වෙනවා වෙන අයගේ පාපයන් නිසා. වෙන අය කියන්නේ ඔබ සහ මම. right? එයා කියන ස්වාමී මේක අයින් කරන්න පුළුවන්ද ඔයාට? අයින් කරන්න පුළුවන්ද? ඒකට උත්තර දුන්නා නම් හරි මම අයින් කරන්නම්. ඔයා එන්න මගේ ළඟට කියලා ගත්තා නම් මමත් මෙතන නැහැ. ඔයාලත් උතන නැහැ. අපිට දෙවියන් වහන්සේ ළඟට යන්නත් බෑ. ඔබට ඒ දරුකම ලැබෙන්නෙත් නැහැ. ඔබට ඒ ප්‍රේමය ලැබෙන්නෙත් නැහැ. ඔබට යාඥා කරන්න කවුරුකුත් නැහැ. බෑ උන්වහන්සේ කියනවා. right? මම ඔයාට උත්තර දෙන්නේ නැහැ. ඔයා මගේ එකයි ජාතක පුත්‍රයා. හැබැයි ඊට වඩා මට චමෝදිව වටිනවා. ඊට වඩා මට මනෝව වටිනවා. ඊට වඩා මට රුෂාන් වටිනවා. උන්වහන්සේ කතා කරන අයම ඔයා මේක කන්න. ඔයා මේ කුසලානයෙන් බොන්න. මේ වේදනාව විඳින්න මට ලෝකේ වටිනවා. උන්වහන්සේ උත්තර දෙන්නේ නැතිව ඉද්දී ඔබ හිතන්න හොඳ දෙයක් වෙන්න යන්නේ. something happening. හොඳ දෙයක් වෙන්න යන්නේ. උන්වහන්සේ යමක් කරමින් සිටිනවා. විශ්වාස කරන්න. නේද හංසන? විශ්වාස කරන්න. උත්තර දෙන්නේ නැති වෙලාවේදී දෙවියන් වහන්සේ හොඳ දේවල් කරනවා. right. ඔබ දන්නවද? මං කිව්වා වගේ මේ පිළිතුරු නොලබන යාඥාවල් උන්වහන්සේගේ ප්‍රේමයේ අරමුණ කොටසක්. පැහැදිලි නේද? ඔයාට උත්තර දෙන්නේ නැත්නම් උන්වහන්සේගේ ප්‍රේමයේ අරමුණ කොටසක්. හැබැයි මේ ක්‍රිස්තුස් වහන්සේ කුරුසේ මරණය නිසා ඔබට අද දරුකම ලැබිලා තියෙනවා. ඊළඟ කොටසට දාන්න. ඔබට දරුකම ලැබිලා තියෙනවා. උන්වහන්සේගේ මේක මෙතනින් නතර වෙන්නේ නැහැ. මම දරුකම එක කාරණාවක් පැහැදිලි කරන්නම් ඔයාලට. right මගේ මේ නෝට් එකේ හිට ගියා. යේසුස් වහන්සේ මතෙව් 26 වෙනි පරිච්ඡේදයේදී පේතරුස්ට කියනවා පේතරුස් පොඩ්ඩක් දඟලනවා. යේසුස් වහන්සේව අල්ලගන්න ආවම පේතරුස් චුට්ටක් දඟලනවා. හරිද? දඟලවම කියන්නේ ඒ අල්ලන්න ආපු කෙනෙක්ගේ කන කපලා යේසුස් වහන්සේ කියනවා මේ ඔයා කලබල වෙන්න එපා. මම පියාණන් වහන්සේට කිව්වා නම් දේව දූතයන් 72000ක් ලෙගියොන් 12ක් ලෙගියොන් 12ක් කියලා කියන්නේ ලෙගියොන් එකක් කියන්නේ 6000ක් දේව දූතයන් 72000කට වඩා උන්වහන්සේ වෙනවා. මෙතන ෆයිට් කරලා යා මාව අරන් යන. හැබැයි එහෙම කරා නම් දෙවියන් වහන්සේගේ සැලැස්ම ඉෂ්ට වෙනවද? ඔබ දන්නවද උන්වහන්සේ සැලැස්මට ගියපු නිසා
මේක මතක තියාගන්න හොඳ වචනයක් මං කියන්නේ යන්නේ. ඒ උන්වහන්සේ කුරුසේ මත ගිහිල්ලා ඔබට දරුකම දුන්න නිසා සිදුවුණු දේ මේ ලෙගියෝන් 72000. ඒ කියන්නේ දේව දූතයන් 72000 යුද්ධ කරලා මෙහෙම කරද්දි මේ ලෝකේ විනාශ කරන්න පුළුවන් බලය තියෙන මයිකල් කියන දේව දූතයා මේ ඔක්කොමලා යක්ෂයාව විනාශ කරන්න සූදානම්ෙන් ඉන්නේ. බලවත් හමුදාවක් උන්වහන්සේට. හැබැයි ඔබ උන්වහන්සේගේ ඉදිරියට යද්දී ඒ යාඥාව අරගෙන ඒ බලවත් අය ඔබ ඉස්සරහා සැලුට් එකක් දානවා. ඇයි? එයාලා සේවය කරන ස්වාමියාගේ දරුවෝ ඔබ සහ මම. ආමෙන්. ළඟින් එක්කනට කියන්න. දේවදූතයෝ සේවය කරන ස්වාමියාගේ දරුවෝ අපි. ආමෙන්. සැලුට් කරනවා. අපිට සේවය කරන මේ මිනිස්සු. ඇයි? අපි දන්නවනේ නේ ජනාධිපතිවරුන්ගේ ඇමතිවරුන්ගේ පුතු කොහොමද හිටියේ? ඊට වඩා දේවදූතයේ බලයේ දෙවියන් වහන්සේ අපි යද්දී අපිට ගෞරව කරනවා. ආමෙන්. ඒකයි අපිට තියෙන වටිනාකම. ඒකයි අපිට තියෙන අයිතිවාසිකම. රයිට්. ඒ නිසා අපි දෑත අපේ ඇස් අපි වහසමු. පැස් දෙක වහගමු. මේ යාඥාව කියන දේ බරක් නෙමෙයි මගේ සහෝදරයා සහෝදරිය. මේක තමයි අපේ ආශාවන් නිර්භීතව කිසිම වාරණයක් නැතුව දරුවෙකු මෙන් හැම වෙලේම තාත්තේ මට අරක දෙන්න. තාත්තේ මට මේ දේ දෙන්න. අපි තමයි පුතාව අපි තමයි හැඩගස්වන්නේ. නේ? අපි තමයි හැඩගස්වන්නේ. උන්වහන්සේ එක බයිබල් පදේ අන්තිම කොටස කතා කරනවා මෙහෙම. තමන්ගේ තාත්තගෙන් රොටියක් ඉල්ලද්දී ගලක් දෙන්නේ කවුද? තමන්ගේ තාත්තගෙන් මාළුවෙක් ඉල්ලද්දී ගෝනුස්සෙක් දෙන්නේ කවුද? තාත්තා දන්නවා දෙන්න ඕන දේ. අපෙන් තාත්තේ මට කන්න දෙන්න කියලා අපේ පුතා ඉල්ලද්දී පයින් ගහනවද? යහපත් තාත්තලා නෑ. ඕකෙම අනිත් පැත්ත කල්පනා කරලා බලන්න. සර්පයෙක් යනවා, නයෙක් යනවා ගේ ළඟ. තාත්තේ මේ යන්නේ මැගී නූඩල්ස් නේද? මම මේකව කන්නද කියලා අහනවා දරුවා. ඔව් පුතේ මේ මැගී තමයි චීනේ නම් දෙනවා, සුවර් එකනම චීනේ නම් දෙනවා කපලා. අපි දෙනවද? නෑ. මට ගෝනුස්සෙක් ඕනේ කන්න කිව්වොත් අපි දෙනවද? නෑ. සුදුසු දේ අපි දෙනවා. සුදුසු නැති දේ අපි දෙන්නේ නැහැ. අපේ පියාණන් වහන්සේත් එහෙමයි. ඒකයි උන්වහන්සේ කතා කරන්නේ. එන්න මගේ ළඟට. බය නැතුව එන්න. මම ඔයාගේ තාත්තා. දරුවෙක් වගේ ඇවිල්ලා හැම වෙලේම මට කරදර කරන්න. ඔයාගේ ආශාව කියන්න. ඊළඟ කාරණාව. මේක මතක තියාගන්න. උන්වහන්සේ පිළිතුරු දුන්නත් උන්වහන්සේ පිළිතුරු දුන්නේ නැතත් උන්වහන්සේ ළඟට විශ්වාසයෙන් යන්න. උන්වහන්සේ ළඟට විශ්වාසයෙන් යන්න. මක් නිසාද? උන්වහන්සේ අපේ තාත්තා. උන්වහන්සේ අපේ පියා. ඒ සම්බන්ධය කොයි වෙලේවත් උන්වහන්සේ කඩන්නේ. උන්වහන්සේ ඕනම වෙලාවක ඔබේ ජීවිතයේ අමාරුම තැනදී වුණත් ඔබේ පාපය අපේ ශාපය නිසා අපි අතහැරලා වේලිලා හිටියා වුණත් උන්වහන්සේ කියන්නේ එන්න ඔය පාපය ශාපය ඔක්කොම ඇවිල්ලා මට කියන්න. මම ඔයාව වස්ත්‍රය දාලා මම ඔයාව පිළිගන්නවා. ඔයාගේ කන්නලව්ව වේදනාව ආශාව මට කියන්න මගේ දරුවා. උන්වහන්සේ අපේ පියාණන් වහන්සේ. Hallelujah. Hallelujah.
Sharara sanda toya basa tayan. Tayara sanda tayama sorololo. Is the king. Unwase puduma deviyan wase. Sharala baba baba. සමිදානන් තුල සියල්ල කළ හැකිවේ සියල්ල කළ හැකිවේ බලවත් කරන සමිදානන් තුල සියල්ල කළ හැකිවේ සියල්ල කළ හැකිවේ සිතේ සැකයක් බියක් විදා බලවතානෝ නැත මා සිතේ සැකයක් බියක් සමිදෝ බලවතානෝ එක ගන්නම සමිදේ ගෙවන සෑම මොහොතේ සෑම මොහොතේ අපි කියමු එක ගන්නම සමිදේ ගෙවන සෑම මොහොතේ Hallelujah. Hallelujah. ස්වාමී අපිට ශක්තිය දෙන්න අපේ හදවත ඔබගේ ඉදිරියේ දාන්න. ඒ විශ්වාසය ඇති කරන්න. ඒ විශ්වාසය ඇති කරන්න. ඒ විශ්වාසය ඇති කරන්න. ඔබගේ දරුකමේ අයිතිවාසිකම ස්වාමීනි. අපි මොහොතක් අපි ගන්නට යනවා. සමහර වෙලාවට අපේ හදවතේ තිබෙන ගැඹුරු දේවල් අපිට කියන්න. අපි යාඥා කරලා ඒවා අපි උත්තර නැති නිසා අපි ඒවා වහලා දාලා ආය ඕනේ නැහැ. හැබැයි උන්වහන්සේ කියනවා නිරන්තරයෙන් ඒ උදෙසා යාඥා කරන්න. අපිට එපා වෙලා අපේ ජීවිතය උන්වහන්සේ කියනවා ඒ දේ උදෙසා නිරන්තරයෙන් යාඥා කරන්න. සෝනේ කිසි සුවයක් නැහැ. කිසි බලාපොරොත්තුවක් නැහැ. යාඥා කර හරි ගියේ නැහැ පාස්ටර්. උන්වහන්සේ කතා කරනවා නිරන්තරයෙන් විශ්වාසයෙන් යාඥා කරන්න. අපි මොහොතක් නැගිටිමු.